ආයිබෝන් කියලා මම අද කට්ටියම පිළිගන්නවා. මම අද කියලා දෙන්න යන්නේ ඕගොල්ලන්ගේ ෆෝන් එක කන්සිස්ටන්ට්ලි හොඳින් තියාගන්න ෆෝන් එක පැවැත්මටත් හොඳයි මේ මම අද කියලා දෙන ටිප්ස් ටික. ෆෝන් එක තව RAM එක යූසේජ් එක අඩු කරන්න පුළුවන්. තව මේකේ තියෙන අපි ඇනිමේෂන් ඩිසේබල් කරපුවාම ඕගොල්ලෝ දැන් තියෙන තත්ත්වයට වඩා ෆෝන් එක දෙගුණකින් ෆාස්ට් වෙයි. දෙගුණකින් හරි ඕගොල්ලෝගේ ෆෝන් එක මත ඒක රඳා පවතින්නේ. ඕගොල්ලෝගේ දැන් තියෙන වඩා ස්පීඩ් එකට වැඩි ස්පීඩ් එකක් කොහොමද එනවා අපි දැන් මම කරන්න කියන ටිප්ස් ටික ඕගොල්ලෝ කරායින් පස්සේ හරි මම එක කියලා දෙන්නම් එහෙනම්. මුලින්ම මම කියලා දෙන්නම් developer option open enable කරගෙන animation scale එක අඩු කරන එක. මුලින්ම යන්න setting වලට ඕනම Android version එක මේක පුළුවන් පරණ වුණත් අලුත් වුණත් ඕනම Android version එකක යන්න about phone හරි about setting හරි about කියලා හරි ඒක ඕගොල්ලෝගේ ෆෝන් එකේ වර්ගය අනුව ඒකට ගිහිල්ලා build number එක කියලා තියෙන build number එක කියන දේ ඔබ හොයාගෙන එතන ක්ලික් කරන්න එක දිගට මෙතන මගේ වැටෙනවා you are already a developer කියලා. මෙතන ඔයගොල්ලෝ මේ විදිහටම වැටෙයි. තව කීපාරක් ටැප් කරන්න ඕනද කියලා 1 2 3 කියලා ඩෙවලොපර් කෙනෙක්ට ඊට පස්සේ වැටෙයි you are developer now කියලා. මං කලින් developer option enable කරගෙන ඉන්නේ මගේ දැන් මෙහෙම වැටෙනවා. හරි මගේ Huawei phone එක නම් මෙහෙම යන්න තියෙන්නේ. back කරලා system update ඇස්සේ තමයි මගේ Huawei phone වල එන්නේ සාමාන්‍යයෙන් developer option එක යන්නේ. නැත්නම් සමහරක් Samsung phone වල එහෙම about phone එක උඩින් එනවා මෙතනට එනවා. මං Huawei විදිහට එන්නම්කෝ. developer option එක සම්පූර්ණ ඔක්කොම හැම Android phone එකකම තියෙන එකයි. Android KitKat ද Nougat ද Oreo ද කිසිම දෙයක් එහෙම දාලා නැහැ. හැම operating system එකේම තියෙන්නේ developer option එක ඇස්සේ එකම දේවල්. developer option කියන එක ගිහුවා. ඊහාම පල්ලෙහාට scroll කරගෙන යද්දී අපිට හම්බෙන window animation scale කියලා මෙතන. මේකේ මගේ තියෙන්නේ 1.5 animation scale එක. ඒක උඩ ක්ලික් කරපුවාම අපිට එනවා animation scale එක වැඩි කරන්න පුළුවන් අඩු කරන්න පුළුවන්. දැන් මම මේක animation scale එක අපි දාගන්නවා 0.5ට. off කරොත් නිකන් ෆෝන් එක නිකන් ඇප් එකක් ඕපන් කරද්දී නිකන් පැන පැන යනවා වගේ පේන්න. එතකොට
ෆෝන් එක නිකන් සෙල්ලම් බඩුවක වෙනවා. එහෙම නැතුව වින්ඩෝ ඇනිමේෂන් කියලා අඩු කරලා තිබ්බහම අපේ ෆෝන් එකට හොඳයි. 0.5 මේ ඇනිමේෂන් ස්කේල් එකත් අපි දාගන්නවා 0.5ට. යටින් තියෙන ඇනිමේටර් ඩියුරේෂන් ස්කේල් කියලා. ඒක ඕන ක්ලික් කරලා ඔයගොල්ලෝ මම කරලා වෙන ටෙස්ට් එකක් මේක 10 ගුණයක් අපි වැඩි කරා ගිමු. මම නොටිෆිකේෂන් එකේ පල්ලෙහාට ඇද්දුත් මේ පේනවා. අපි ඇනිමේෂන් ස්කේල් එක අපි දාගත්තා කියමුකෝ. අපි ඔෆ් කරගත්තා කියමුකෝ. දැන් මේක ඇද්දොත් නිකන් සෙල්ලම් බඩුවක වගේ එනවා. ඇනිමේෂන් ස්කේල් එකකින්ද 0.5ට දාගන්න හැමෝම. දැන් අපි ඇද්දොත් පල්ලෙහාට සාමාන්‍ය විදිහට එනවා. දැන් කලින් තිබ්බට වඩා අද මේක ෆාස්ට්. ඇනිමේෂන් ස්කේල් එකකින් අපේ RAM එකකින් 120ක් විතර ඇනිමේෂන් ස්කේල් එකට භාවිතා කරනවා අපේ ලස්සනට ඇනිමේටර් ඇප් එකක් ඕපන් වෙන නිකන් capacity එක වැඩි වෙලා ඇප් එක ඕපන් වෙන විදිහට ඒ වගේ ඇනිමේෂන් එකක් දාන්න අපේ RAM එකෙන් 120ක් විතර ගන්නවා. අපිට ඒක ආයෙ ගත්ත හැකි මෙතනින් ඇනිමේෂන් ස්කේල් එක අඩු කරලා. මේ එක හරි මම ඔයගොල්ලන්ට තව පෙන්නන්නම්. මේකේ තව තියෙනවා අපිට මේ අපේ බෑග්ග්‍රවුන්ඩ් එක ඕපන් කරලා තියෙන ඇප්ස් ගන්න වෙනස් කරගන්න පුළුවන් සෙටින් එකක් පල්ලෙහා. ඔන්න පෙන්නන්න. පල්ලෙහාට ගියාම මෙතන ඇප්ස් වල ඇප්ස් යටතේ තියෙනවා don't keep activities කියලා. ඊට පස්සේ මේකෙන් වෙන්නේ destroy every activities as soon as the usual use it කියලා තියෙන්නේ. අපි ඒක ටික් කරගත්තොත් මේක මෙහෙම අපි ඇප් එකකින් එළියට ගිය ගමන් ඒ ඇප් එක RAM එකෙන් අයින් වෙනවා. ඒක බේසිකලි කිව්වොත් දැන් අපි ආයේ Facebook අසර ගියා කියමුකෝ. Facebook එකේ සාමාන්‍ය බෑග්ග්‍රවුන්ඩ් එක රන් වෙලා තමයි පළවෙනි ෆෝන් එක ඔන් කරපුවම පොඩ්ඩක් හිර වෙලා වගේ ඔන් වෙලානේ. ඊට පස්සේ දෙවෙනි පාර තුන් පළවෙනි පාර යද්දි හොඳට ස්මූත්ලි වැඩ කරන්නේ. ඒක බෑග්ග්‍රවුන්ඩ් එකේ රන් වෙන හින්දා. දැන් අපි මේකේ බොත් අපි ඔබන හැම පාරකම ඇප් එක ඕපන් වෙන්නේ එන වෙලාවක් කරගෙන. ඒකින්ද අපි ඒක කරන්න නැතු ඉමු. මේකේ තියෙනවා බෑග්ග්‍රවුන්ඩ් ප්‍රොසෙස් ලිමිට් කියලා. අපිට ලිමිට් එකක් දුන්න හැකි. ප්‍රොසෙස් කරන්න පුළුවන් ඇප් එකද දෙකද තුනද උපරිම ස්ටෑන්ඩඩ් ලිමිට් කියලා තමයි වැටලා ඇත්තේ. මම රෙකමෙන්ඩ් කරනවා ඔයගොල්ලන්ට ප්‍රොසෙස් 3කට දාගන්න කියලා. 3කට හරි 4කට හරි. එතනින් එහා දෙන්න එපා වැඩිම. වගේ ෆෝන් එකේ RAM එක ගොඩක් අඩුයි වගේ නම් 2කට 3කට ඇතුළට තියන්න. සාමාන්‍යයෙන් ඔයා ගොඩක් heavy app user කෙනෙක් වගේ නම් ප්‍රොසෙස් 4කට දාගන්න. හරි මේ ටික විතරයි අපිට developer setting අස්සෙන් කරගන්න තියෙන්නේ. ෆෝන් එක ස්මූත්ලි පාවිච්චි කරනවා නම් ඕගොල්ලන්ට ඕන වෙලාවක ඕන නම් මෙතන restore to default setting කියලා දින අපිට ඔය කොහොමද restore කරගන්න පුළුවන් ඔක්කොම ටික තිබ්බ විදිහටම එහෙම කරගන්න එක නම් වැඩක් නැහැ. window animation scale එක අඩු කරලා තියාගෙන යනකොට ෆෝන් එකටත් හොඳයි වටත් හොඳයි. යා රෝම් එකට යනවා. හරි මම දැන් පෙන්නන්නම් ඕගොල්ලන්ට ඕන වෙන ඇප් එකක්. සමහර අය ගාව දැනටවත් මේ ඇප් එක තියෙනවා ඇති. මේ වගේ ඇප් එකක් හරි තියෙනවා ඇති. මේ ඇප් එක ඉන්ස්ටෝල් කරගන්න මම පෙන්නන්නම් මුලින්ම. මම මේ කියන්නේ ඇප් එක ඕනනම් ඕගොල්ලන්ට Google Play Store එකෙන් සර්ච් කරලා ගන්න පුළුවන්. මම Google Chrome එකේ අරන් පෙන්නන්න. Screen Master APK. මෙදී මේක තමයි ඇප් එක. මම මේක ලයිට් version එක ගන්න හැටි කියන්නම්. ඒ කියන්නේ Android Go version එකේ නේ ෆෝන් තියෙනවනේ. බජට් ෆෝන් වලට මේකේ තියෙනවා තව low end RAM එකක් use කරන ඇප් එකක්. මම ඒකත් පෙන්නන්නම්.
download free ඔබ මම ඔයගොල්ලන්ට මේකෙන් ඩවුන්ලෝඩ් කරලා පෙන්නන්නේ ඔයගොල්ලෝ Google Play Store එකේ දැන් සර්ච් කරොත් මේක සර්ච් රිසල්ට් එනවා 20කට වඩා මේ වගේම මේ අයිකන් එක දාලා හදපු බොරු ඇප් මේක ඉස්සර Google Play Store එක ගහපු ගම එකයි ආවේ දැන් ගොඩක් අය ෆේක් මේ නමයි මේ ලොගෝ එකයි දාලා ෆේක් විදිහට හදලා මේ ෆේක් විදිහට හදලා පබ්ලිෂ් කරනවා මෙතනින් එහමත් අපි setting allow කරනවද කියලා setting දෙන්න මෙතනින් allow app installations දෙන්න මේක ඕගොල්ලන්ගේ වැටෙන විදිහ වෙනස් වෙයි සමහරක් විට ඕගොල්ලන්ගේ ෆෝන් එක මත Android version එක මතත් මම මේකේ links බලලා description එකේ දාලා තියන්න installable done menu එකට මෙතනට ඇවිල්ලා තියෙනවා clean master application එක ඒක ක්ලික් කරන්න මේක තමයි original clean master app එක වෙන විකාර වගේ නෙමෙයි මේක තමයි original basic clean master app එක junk files බලන්න ඕගොල්ලෝගේ ෆෝන් එකේ මේක allow අපිට දෙන්න වෙනවා අපිට ඕන නැති temporary file විදිහට save කරලා තියෙනවා delete කරන්න allow කරන්න මගේ දැනට MB 61ක් තියෙනවා temporary file මේක සමහරක් වෙලාවට වෙනස් කරන ඕගොල්ලෝ සමහරක් වෙලාවට මේක ජීවිතේට කරලා නැත්තම් මේ වගේ clean up එකක් ෆෝන් එකේ තියෙන junk clean so app එකකින් හරි මෙතන GB 2ක් 3ක් වෙන්නත් පුළුවන් මේකේ අපිට තව හැංගිලා තියෙන ෆයිල්ස් අපිට ඕන නැති temporary file මේකෙන් delete කරනවා delete කරන්න අපිට මෙතන enable කියන එක බලන්න enable කියලා ඔබ්බුවාම අපිට මෙතනට එනවා apps වල access permission දෙන තැනට clean master කියන එක ඔබලා allow usage access කියලා දෙන්න ඊට පස්සේ back කරන්න clean junk කියලා දෙන්න අපි කලින් ගත්ත APK ෆයිල් එකකට ඒක ටික් එක කරලා දෙන්න APK ෆයිල් එක ඉතුරු වෙන්නේ නැහැ ෆෝන් එකේ ඒකත් ඔහොම delete වෙනවා අපිට ඕන මෙහෙම ටික් එක අයින් කරගන්න පුළුවන් අපිට ඒ app එක දැන් ආයේ ඕනේ නැහැනේ soft මේ installation APK මේකත් ඔහොම clean වෙච්චා MB head එකක් නෑ add එක play වෙන එක back කරගෙන ගන්න add එක play වෙන එක ඉන්න ඕනේ අපි ඉතින් අපිට ඕන නැති apps එකම ඇදලා නම් කපා ගන්න කියලා අපිට හැම වෙලෙම වැටෙනවා back කරගන්න මෙතන boost කියලා තියෙනවා RAM එක අපිට ඕන වෙලාවක boost කරගත්ත හැකි add play වෙන ගණන් ගන්න එපා back කරන්න මේක app lock එකක් වෙනම තියෙනවා අපිට ඕන නම් app lock එක දැම්මහම මේ අපේ Gmail එක දීලා තිබ්බහම අපිට setting වලින් enable කරගත්ත හැකි ඒක ගැන මම මේ topic එකෙන් කතා කරන්න එක වෙනම මම ඕනනම් ඔයගොල්ලන්ට ඕන comment section එකේ දාන්න මම මේ app එකේ සම්පූර්ණ review එකක් වෙනම ගේන්නම් මේකෙන් පුළුවන් අපිට enable කරගත්තාම අපේ ෆෝන් එක misuse කරනවා නම් කවුරු හරි password එක 3-4 පාරක් pattern එක වැරදිට ගහනවා නම් අපිට selfie cam එකෙන් photo එකක් හදලා Gmail එකට send වෙනවා data on එකේ තියෙන ඕන වෙලාවක data on එකේ නැත්තම් data on එකේ නැත්තම් මෙතන ෆෝන් එකේ save වෙලා තිබිලා data on වෙච්ච ගමන් අපේ Gmail එකට send වෙනවා හරි battery save එක අපිට ඕනම් හදිසි අවස්ථාවකදී වගේ පාවිච්චි කරගන්න ලේසි මේකේ වෙන hibernate වෙනවා තියෙන apps ඔක්කොම background එකේ පාවිච්චි වෙන හැම app එකක්ම hibernate වෙනවා hibernate වෙනවා කියන්නේ තාවකාලිකව app එකට RAM එකේ කිසිම ඉඩක් දෙන්නේ නැතුව
ඒක RAM එකෙන් බෑන් කරනවා මේ ඇප්ලිකේෂන් එකේ. නොටිෆිකේෂන් එක ක්ලීනර් කියලා තියෙනවා. ඒ ගැන මම මේ ඔක්කොම ගැන පස්සේ කතා කරනවා. මම දැනට කතා කරේ මම අද කතා කරන්න ආපු ටොපික් එකට අදාළ දෙක විතරයි. RAM එක බූස්ට් කරගන්නයි ජන්ක් ෆයිල්ස් ක්ලීන් කරගන්නයි. ඔයගොල්ලන්ට ඕන නම් මේකේ එහාට මෙහාට ගිහලා ඇඩ්වාන්ස් ක්ලීන් කියන එකකට ගිහලා ක්ලීන් දෙන්න එපා. ඒක බලලා හොඳට ක්ලීන් දෙනවා නම් ඒකේ මෙන්න අපේ ගැලරි එකේ තියෙන ෆොටෝස් ඒවා මේ ඩිලීට් කරන එක. අපිට ඕන නැත්තම් ඇප්ස් අයින් කරගන්න ඒවා මේව අපිට කරගත්ත එක එතනින් ඒක බලන්න කරන්න නැතුව ඇඩ්වාන්ස් ක්ලීනින් එක දෙන්න එපා. හරි මම මේ ඇප් එකෙන් කතා කරන ගත ටික ඉවරයි. තව එකක් ඕගොල්ලන්ට කරගත්ත හැකි ඕගොල්ලන්ගේ Android version එක අනුව වෙනස් වෙයි. ෆෝන් එකේ දෙපැත්තට කරගත්තාම හෝම් ස්ක්‍රීන් එක එඩිට් කරන්න හෝම් ස්ක්‍රීන් සෙටිං වලින් අපිට පුළුවන් හෝම් ස්ක්‍රීන් ලූප් එක දාගන්න. එතකොට අපි කොච්චර එකම තැනක කැරකුණත් කොහොම කැරකිලා ඉස්සරහටම එන්නේ. ඒක අපි දාගන්න. ඒක ඕන ෆෝන් එකකට වටිනවම නැත්තම් ඕගොල්ලන්ට අර Samsung නිවුස් පේජ් එක හරි මොකක් හරි Huawei ඇසිස්ටන්ට් පේජ් එක හරි ඕන නම් ඒක තියාගන්න. ඒක වෙන විකාරයක් හින්දා ඔයගොල්ලන්ට කියන්නේ ඒක ඩිසේබල් කරගන්න. මේක එනේබල් වෙනකොට ඒක කෙලින් මෙතනින් ඒක හෝම් ස්ක්‍රීන් එකෙන් පැත්තට ඇද්දාම එන එක නතර වෙනවා. ඔයගොල්ලන්ට ලේඅවුට් එක මම දැන් වෙනස් කරලා තියෙන්නේ. ඕගොල්ලෝ ලේඅවුට් එක දාගත්ත හැකි 5/6 විදියට. ඒතර ඇප්ස් මේ ඈත හිටින්නේ. දැන් මට මෙතන තියෙන ඇප් එකට මට මෙතන තව ඇප් එකක් දාගන්න පුළුවන් එතකොට. ඒක ඒ වගේම කීඩක් එනවා මේකේ තියෙන ඕගොල්ලන්ගේ ලේඅවුට් එකේ වැඩිම ලේඅවුට් එක දාගන්න. අඩු ලේඅවුට් එක දාගන්න එපා. අඩු ලේඅවුට් එක දාගත්තොත් නිකන් ඕගොල්ලන්ට ඇප් ලොකුවට පාවිච්චි කරන්න ඕන නම් එහෙම දාගන්න නිකන් අර හැම දෙයක්ම ලොකුට තියෙන්න ඕන නම් තියාගන්න. මම සාමාන්‍යයෙන් දාගන්නවා මේ ගන්නට. කියන්නේ පොඩි උනට කමක් නැහැ අපිට යූස් කරගන්න ලේසියි. මේ ඕන ෆෝන් එකේ සෙටින් ටික මෙතන කොහොමද එනවා. අද ටොපික් එක ඕගොල්ලන්ට පොඩ්ඩක් හරි යූස්ෆුල් වෙන්න ඇති කියලා මම හිතනවා. සමහර අය දැනවත් මේ ඔප්ෂන් ටික ගැන දන්නවා ඇති. ඒ නොදන්න අය ගොඩක් කට්ටිය ඉන්න හින්දා තමයි මම අද මේ වීඩියෝ කරන්න හිතුවේ. හරි මේ වගේ තව වීඩියෝ ඕන නම් ඉස්සරහටත් අපේ සබ්ස්ක්‍රයිබ් කරලා තියන්න. මේ වගේ තව වීඩියෝ ඕන නම් ඕගොල්ලන්ට කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න පුළුවන්. ඕන කරන වීඩියෝ ගැන අපි මේ වගේ ගොඩක් এডুকেෂන් ටියුටෝරියල්ස් වීඩියෝස් ඉස්සරහට ගේනවා. හරි එහෙනම් ඊළඟ දවසේ හම්බෙමු. ඕගොල්ලන්ට තවත් ටිප්ස් ටියුටෝරියල්ස් මොන හරි ගේන්න ඕන නම් පහල කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මේ වගේ වීඩියෝස් වලට කැමති නම් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරන්න.